ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ මේ HTML development වලට කියන්නේ HTML websites හදන්න, HTML වලින් websites හදන්න ඕන කරන tools කිහිපයක් ගැන. පළවෙනි එක තමයි අපි code editor නැත්නම් text editor එකක් හොයාගන්න ඕන. මෙතනදී පළවෙනි නම් මම ඔයාලට recommend කරනවා vscode එකට පාවිච්චි කරන්න කියලා. හැබැයි ඔයා මෙතනදී අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් notepad++ එකත් පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී ඔයාලට වගේ කැමති web browser එකක් ඔයාලට edge වෙන්න පුළුවන්, Google Chrome වෙන්න පුළුවන්. කැමති web browser එකක් select කරගෙන ඔයා මෙතන ඔයාගේ search bar එකේ type කරගන්න VS Code කියලා. VS Code අපි පළවෙනිම Visual Studio Code එක download කරන විදිය බලමු. ඉතින් ඔයාලට මේ විදිහට ආවට පස්සේ මෙතනදී මේ download කියලා link එකක් ඔයාලට පල්ලෙන් පේනවා. ඉතින් නැත්නම් ඔයාලට පුළුවන් මේ පළවෙනියට වෙන Visual Studio Code editor editing කියන මෙන්න මේ පළවෙනි Visual Studio.com කියන එක උඩ මෙන්න මේ විදිහට click කරලා මෙන්න මේක ඇතුළට ගියන්න. මෙතනදී ඔයාලට පෙන්නලා තියෙනවා ඔයාලට download කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් ගැන. මෙතනදී ඔයාගේ ගොඩක් වෙලාවට ඔයාගේ operating system එක automatically select කරගනි. ඔයාගේ Mac නම් ඔයාගේ Mac එකක් විදිහට මේක select කරගනි. ඔයාගේ Windows නම් ඔයා Windows පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා Windows විදිහට මේක select කරගනි. ඔයා Linux නම් පාවිච්චි කරන මේක Linux වලට අදාළ වෙන විදිහට මෙයා මෙතනදී automatically මේක select කරගනි. මෙතනදී automatically මේක select කරගත්තේ නැත්නම් ඔයාලට මෙන්න මේ පොඩි arrow key එක ඔයාලට පේනවා. ඉතින් පල්ලයට මේ පහළට තියෙන මෙන්න මේක උඩ එක වතාවක් click කරලා ඔයාලට ඕන කරන Linux හරි නැත්නම් Windows හරි නැත්නම් Mac OS හරි මෙන්න මේ operating system එකට අදාළ ඔයාගේ operating system එකට අදාළ ඒ application එක ඔයාලට download කරගන්න පුළුවන්. මෙතනදී මගේ Windows ඒක නිසා මම මෙතනදී click කරනවා download for Windows කියන එක උඩ. ඒ කියන්නේ මම මෙතනදී මේ විදිහට click කරලා මම මේක ඇතුළට යනවා. ඉතින් thanks for downloading VS Code for Windows කියලා වැටලා මෙතනදී ඔයාලට ටික වෙලාවක් යනවා මේක download වෙන්න. ඒක download වෙන එක start වෙනවා තප්පර 5ක් වගේ ඇතුළත. ඊට පස්සේ මෙන්න මේක start උනේ නැත්තම් වැරදිලා හරි වගේ මේ download වෙන මෙන්න මේ process එක start උනේ නැත්තම් ඔයා මෙන්න මේ direct download link කියන එක මෙන්න මේක උඩ එක වතාවක් click කරන්න. එතකොට ඔයාගේ download වෙන එක start වෙයි. ඔයාලට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට ඕන නම් ඔයාගේ මොකක් හරි free download manager හරි නැත්තම් internet download manager හරි download manager එකක් තියෙනවා. ඔයාලට ඒක තුලත් මේක download වෙන විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක ගැටලුවක් නැහැ. දැන් මෙතනදී ඔයාලට පුළුවන් මේක උඩ එක වතාවක් click කරලා මෙන්න මේ open file කියන උඩ එක වතාවක් click කරලා මෙන්න මේ program එක run කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් download කියන file එක ඇතුළට ගිහිල්ලා ඒක උඩ double click කරන්න. ඉතින් ඔයාලා මේක download කියන එක මේක උඩ open file කියන උඩ එක වතාවක් click කරගත්තා පස්සේ මේ විදිහට installation process එක කරනවා. මෙතන තියෙන I do not accept the agreement කියලා තියෙන මේක ඔයා දෙන්න I accept the agreement. ඉතින් මේ Visual Studio Code එකේ agreement එක තමයි මෙතන තියෙන. ඔයාලට ඕන නම් මේක කියවලා බලන්න පුළුවන්. ඒවල බලලා මේක accept කරන්න පුළුවන්. මෙතනදී මම I accept the agreement කියන එක දීලා මම මේක මේ විදිහට next කරගන්නවා. මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ add open with code කියන එක add open with code action to Windows Explorer directory context menu මෙන්න මේකට අනිවාර්යයෙන්ම ටික් එකක් දෙන්න. ඔයාගේ මෙතනදී එනවා ඇත්තේ මෙන්න මේකට ටික් එකක් නැතුව ඒක නිසා අනිවාර්යයෙන්ම මෙතනට ටික් එකක් දෙන්න. ඒ වගේම add open with code action to Windows Explorer find context menu මෙන්න මේ උඩම තියෙන මෙන්න මේකටත් ඔයා right click එක දෙන්න. ඔයා මෙතනත් එක වතාවක් මෙන්න මේ විදිහට ගිහලා click කරලා මේක right click එක දෙන්න. ඒ වගේ මේකටත් එක වතාවක් මෙන්න මේ විදිහට ගිහලා click කරලා right click එක දෙන්න. මම කියන්නේ ඇයි මේ දෙකට මේ විදිහට දෙන්න කිව්වේ කියලා. අනිවාර්යයෙන්ම මෙන්න මේ දෙකට ඔයා right clicks දෙක දෙන්න. ඔයාට කැමති නම් desktop icon එකක් හදන්න පුළුවන්. හැබැයි ඒක ඔයාට ඕනම නම් විතරයි. ඔයාට ඕන නැත්තම් මේ desktop icon කියන එක ඒක ගැටලුවක් නෑ. ඔයාට මේක අයින් කරලා ඒ කියන්නේ ඔයාට මෙතන tick කරන්න නැතුව මේ desktop icon එක නැතුව ඔයාට මේක install කරගන්න පුළුවන්. මම මෙතනදී next කියන එක click කරලා මෙන්න මේ විදිහට මම මේක install කරගන්නවා. ඔයාලට පුළුවන් මේ VS Code එක ගොඩක් easily මේ විදිහට install කරගන්න. ඒ වගේම තමයි ඔයා beginner කෙනෙක් නම් ඔයා HTML ගැන ගොඩක් දන්නේ නැත්නම් ඔයාට හොඳට practice කරන්න ඕන නම් ඔයා ගොඩක් හොඳයි පාවිච්චි කරනවා නම් notepad++ එක ඔයාලට පුළුවන් මෙතනදී notepad++ කියලා type කරලා මෙන්න මේ විදිහට ඇතුළට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ notepad++ එක download කරගන්න. ඉතින් මම මේ notepad++ කියන කුඩ එක වතාවක් click කළා. මම මේ notepad++ එක ඇතුළට යන්න. මෙතනදී ඔයාලට පේනවා ඉතින් මෙතන මේ download කියලා පොඩි bookmark එකක් වගේ එකක් මෙතන වැටලා මේ ඔයාලගේ download කියන button එකක් තියෙනවා. මෙතන මේ download කියන කුඩ click කරලා මෙතන මේ download notepad++ version 8.4.7 කියන මේ ඔයාලගේ අලුත්ම version එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතනදී මෙයා ඔයාගේ operating system එකේ Windows මේ විදිහට select කරලා තියෙනවා. එතකොට මෙතනදී තියෙනවා 64 bit එකට මේක ගැලපෙන එක කියලා මම මේ download කියන කොට එක වතාවක් click කරලා මේකත් මේ විදිහට download කරගන්න. මම මේකත් download කරගෙන මේකත් මේ open file කියන කොට click කරලා මම මේකත් මේ විදිහට open කරගන්නවා. මේක මගේ already install වෙලාම තියෙනවා. ඒ වගේම මම Visual Studio Code එකේ මේ launch Visual Studio Code කියන එක අයින් කරලා දාලා මම මේක මෙතනින් finish කරගන්න. ඊට පස්සේ මම install කරගන්නේ notepad++ එක. ඔයා beginner කෙනෙක් නම් ඔයා HTML ගැන කිසිම දෙයක් දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම
notepad++ එකේ කෝඩ් කරලා පොඩි කාලයක් කියන්නේ ඔයාලට දවස් දෙක තුනක් notepad++ එකේ ප්‍රැක්ටිස් කරලා ඊට පස්සේ VS Code එකට move වෙන්න මමත් පළවෙනි වීඩියෝස් කිහිපය notepad++ එකේ තමයි ඔයාලත් එක type කරන්නේ. එතකොට මම මෙතනදී පළවෙනිට මම මෙතන okay කියන බටන් එක press කරගෙන මම මෙතනදී මේක මම next කරගෙන මම මේකත් install කරගන්න. ඉතින් මෙයා මෙතනදී හයි මම already මේක install කරලා තියෙනවා. මම මෙතනදී notepad++ එකේ desktop එකක් හදාගන්න ලේසි වෙන්න ඕන නිසා මෙතනදී මේ අහනවා run notepad++ කියලා. මම මේක මෙතනින් මේ විදිහට අයින් කරලා දාලා මම මේක finish කරගන්න. ඔයාලට පේනවා ඉතින් notepad++ එකත් මම මේ වෙනකොට install කරගත්තා. ඒක මගේ desktop එකට ආවා. ඒ වගේම VS Code එකත් install කරගත්තා. ඒ වගේම VS Code එක දැනට අපි තාම open කරලා බැලුවේ නැහැ එකක්වත්. අපි දැනට VS Code එක සහ notepad++ කියන software දෙක install කරගත්තා. ඊට පස්සේ අපිට වැදගත්ම වෙන එකක් තමයි මම මෙතන මේක අයින් කරගන්න. අපිට ඊළඟට වැදගත්ම වෙන එකක් තමයි අපේ browser එක ඒකේ Edge එක වෙන්න පුළුවන්, Google Chrome එක වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් අය Google Chrome පාවිච්චි කරනවා. ඒ වගේම Edge එක පාවිච්චි කරන අය ඉන්නවා. ඉතින් Edge එක නම් වගේ default Windows 10 හරි Windows 11 හරි ඔයා computer එකක් නම් පාවිච්චි කරන එක default ආගේ computer එකේ install වෙලාමයි එන්නේ. ඔයා format එකේදී හරි එහෙම දානකොට ඒක automatically එකෙන් install වෙලාමයි තියෙන්නේ. මෙතනදී මම Google Chrome එක download කරගන්න විදිය වල පොඩ්ඩක් කියනවා. Google Chrome කියලා මේ විදිහට type කරන්න. Google Chrome කියලා type කරපුවම මෙන්න මේන පළවෙනි website එකට ගිහිල්ලා මෙන්න මේ පළවෙනි website එකට ගිහිල්ලා මෙතනදී මම මේ website එක open කරගන්න. පළවෙනි website එකට ක්ලික් කළා මම මේක open කරනවා. මම මේ download Chrome කියන එකට ක්ලික් කළා මේක setup එක download කරගෙන මේක install කරගන්න. ඉතින් මම already Google Chrome උත් install කරලා තියෙන්නේ. මේක installation process එක ලේසි ඒක නිසා මම මේක වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. මම මෙතනදී Google Chrome එකත් මම මේ විදිහට install කරගෙන තියෙනවා. ඊට පස්සේ වෙනට මේ install කරගත්ත VS Code එක මොන වගේද කියන එක පොඩ්ඩක් බලමු. මම මෙතනදී Visual Studio කියලා මම මගේ search bar එකට ඇවිල්ලා පොඩ්ඩක් type කරන VIS කියලා විතරයි මම search කරේ. එතකොට එයා suggest කරලා දුන්නා මට Visual Studio එක. මම මේ විදිහට මේක එක වතාවක් click කරලා මම මෙන්න මේකේ ඇතුළට එනවා. මම මේකේ ඇතුළට ආවම මම මේ කලින් කරපු පොඩි project එකක් තියෙනවා. මම මේක මෙතනින් delete කරලා දාගන්න. දැනට වැඩක් නැති නිසා මම මේක මේ විදිහට open කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී තියෙනවා අපේ Visual Studio Code එකේ menu එක. මෙතන මේ උඩ වාට file, edit, section, view, go, run කියන මෙන්න මේ terminal මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඒ වගේ මේ පැත්තේ sidebar එකේ තියෙනවා. මෙතන sidebar එකේ extension කියලා එකක් ඔයාලට පේන වෙයි තියෙනවා. ඉතින් අපිට ඕන කරන extensions කීපයක් තියෙනවා මේ HTML වල වැඩ කරනකොට. ඉතින් ඔයාට කැමති නම් මේ කියන්නේ ඔයාට මේ extensions ටික වැදගත් වෙයි. අනිවාර්යයෙන්ම install කරගන්න ඕනේ තමයි මෙන්න මේ live server කියන extension එක. live server. මෙන්න මේ live server කියන extension එක ඔයා install කරගන්න ඕන. මේක දැනට මම install කරලා තියෙන නිසා මෙතන disable කියලා තියෙනවා. ඔයාලගේ මෙතන තියෙයි install කියලා. ඉතින් මේ install කියන එක උඩ click කරලා ඔයා මේ live server කියන extension එක අනිවාර්යයෙන්ම install කරගන්න ඕනේ. ඉතින් මේ VS Code එක පාවිච්චි කරන්නත් පළවෙනි හේතුව තමයි අපිට මේ ගොඩක් මේක lazy මේක පාවිච්චි කරනකොට මගේ live server එක open වුණා. live server කියන extension එක අනිවාර්යයෙන්ම install කරගන්න. ඔයාලට ඕන නම් තව material designs ඒ වගේ දේවල් ඔයාලට ඕන නම් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. material designs වගේ දේවල් මෙතනදී ඔයාලට ඕන නම් මෙතනදී මේ icon මෙන්න මේ material icon theme එක install කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම material theme කියන එක install කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මෙතනදී මම පාවිච්චි කරන්නේ material icons කියන material theme එකක් නෙවෙයි මම පාවිච්චි කරන මගේ default theme එක. මම දැනට මේක install කරගන්න මේකට පොඩි වෙලාවක් යයි. මෙතනදී මේ automatically මේ ටික ඔක්කොම install කරගත්තා. material theme කියන එක දුන්නාට පස්සේ material icons ඒ හැම එකක් වගේම install කරගනි. මෙතනදී ඔයාලට පුළුවන් ඊට පස්සේ select කරන්න ඔයාගේ VS Code එකේ theme එක මොකක්ද කියන එක. ඉතින් මේකත් ගොඩක් වැදගත් දෙයක්. මොකද හේතුව ඔයාගේ dark theme එකක් වගේ දෙයක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මේ material theme එකේ තියෙන theme එක ගොඩක් හොඳයි. මෙතනදී ඔයාලට පුළුවන් මේ set color theme කියන එක උඩ click කරලා ඔයාලට මෙතනින් පුළුවන් මෙතනදී ඔයාලට කැමති theme එකක් select කරනවා. මම මෙතනදී මේ dark කියන theme එක select කරනවා. මේ ocean කියන theme එක මම පාවිච්චි කරනවා. මොකද මේක මගේ ඇස් වලට lazy නිසා. ඉතින් ඔයාලටත් කැමති theme එකක් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඊට ඊළඟට තියෙන තවත් වැදගත් දෙයක් තමයි අපේ මේ file save කරගන්න එක. මෙතනදී ඔයා මෙන්න මේ auto save කියන එකට මෙන්න මේ auto save කියන එක උඩ click කරලා මෙන්න මේකට අනිවාර්යයෙන්ම tick එකක් දාලා තියාගන්න. ඒකට හේතුව තමයි මෙන්න මේ auto save කියන එක තිබුණොත් අපිට ගොඩක් lazy මේක හැම වෙලෙම save කර ඉන්න ඕන නැහැ. මෙයා automatically මේක save කරගන්නවා. ඒ වගේම ඔයාගේ font size එක ඔයාලට මෙතනදී පුළුවන් මෙතන මෙන්න මේ settings වලට ගිහිල්ලා මෙන්න මෙතන මේ settings කියන එක උඩ එක වතාවක් click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ font size එක වෙනස් කරගන්න. මම මෙතනදී මගේ 20 විදිහට මම මේක වෙනස් කරගෙන තියාගෙන ඉන්නවා.
ඔයාට පුළුවන් ඔයාට හොඳ ප්‍රමාණයක් ඒ කියන්නේ ඔයාට කැමති නම් මෙතනදී ෆොන්ට් ෆැමිලි එකත් වෙනස් කරන්න පුළුවන්. මගේ මෙතන මේ තියෙන ෆැමිලි එක මම මේ විදිහටම තියාගන්නම්. ඔයාට පුළුවන් ඔයා කැමති ෆොන්ට් සයිස් එකක් යූස් කරන්න. මෙන්න මේ ෆොන්ට් සයිස් එක චේන්ජ් කරලා ඉතින් ඔයාට ඕන නම් ඔයා චුට්ටක් ලොකුවට බලන්න ඕන නැහැ කියන ෆොන්ට් සයිස් එක පොඩ්ඩක් මෙයා ලොකුවට පේන්න ඕන දැන් ඔකේ තියෙන මම හිතන්නේ 8 හරි 12 හරි මට හරියට එක්ස්ක්ලි මම දන්නේ නැහැ මොකද තිබි කියලා ඩිෆෝල්ට් එක ඔයාගේ තියෙන ෆොන්ට් සයිස් එක ඔයාට පොඩි වැඩි වගේ නම් ඒක ටිකක් ලොකු කරලා බලා ගන්න ඕන ඔයාට පුළුවන් මෙතනදී ෆොන්ට් සයිස් එක චේන්ජ් කරලා ඔයාට ඕන කරන ගානකට ඒක ෆික්ස් කරගන්න ඊට පස්සේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත තවත් වැදගත් දෙයක් තමයි notepad++ එක මම මේ විදිහට මෙතනින් notepad++ එකත් ඕපන් කරගන්නම් notepad++ එක ඕපන් කරගත්තම ඔයාලට පේනවා ඇති ඔයාගේ පළවෙනියටම මෙයාලගේ version එක ගැන details තියෙන එකක් මගේ වගේ මේ empty එකක් කියන එකක් නැතුවේ ඔයාලා පළවෙනි වතාවට install කරලා නම් ඒක ඕපන් කරන්න ඔයාගේ version එක ගැන එක විස්තර තියෙන මේ notepad++ එක ගැන එක විස්තර තියෙන පොඩි කියන්නේ කට්ටියගේ policies කියන එහෙම තියෙන එකක් ඔයාලට මෙතනදී පෙන්නයි ඉතින් ඒක ඔයා close කරලා දාන්න ඒක save කරන්න මොනවත් කරන්න යන්න බෑ නිකම්ම close කරලා දාන්න ඉතින් VS Code එක වගේම උඩ menu bar එක තියෙනවා ඒ වගේම මේ පැත්තේ අපිට side bar එක වගේම අපේ trees manage කරන්න ඒ කියන්නේ අපේ HTML file ඒ වගේ දේවල් add කර මේ පැත්තේ manage කරගන්න පුළුවන් වෙන විදිහට මෙයාලා මේකත් හදලා දීලා තියෙනවා හැබැයි ඉතින් මේකේ තියෙන දෙයක් තමයි අපිට VS Code එක පාවිච්චි කරනකොට automatically ගොඩක් දේවල් generate කරලා දෙනවා හැබැයි අපිට notepad++ පාවිච්චි කරනකොට එම automatically කිසිම දෙයක් එයා generate කරලා දෙන්නේ නැහැ අපි command එක අතින් type කරම යන්න ඕන ඉතින් මම මෙතනදී VS Notepad++ එකත් මේ විදිහට close කරගන්න. ඊට පස්සේ අපි තවත් download කරගත්ත දෙයක් තමයි Google Chrome එක. ඉතින් Google Chrome එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේකේ theme එහෙම change කරගන්න පුළුවන්. මම මෙතනදී theme එක පොඩ්ඩක් change කරලා තියෙනවා. ඉතින් Google Chrome එක වගේ web browser එක විදිහට මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම Edge එකත් ඔයා පාවිච්චි කරනවා නම් Edge එකත් ඔයාලට සාමාන්‍ය web browser එකක් විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ මට ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ අපිට ඕන කරන tools ටික මොනවද මේ web development කරන්න. ඉතින් මේ website එක develop කරන්න අපිට ඕන කරන tools ටික මොනවද කියන එක. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්න. හැමෝටම thank you. හැමෝටම good luck.